ජංගි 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 ජංගි. මම ගියාම හරිද? හ්ම්. යකෝ දිය කිඳුරයක් වගේ නේ. භාගයක් මූදේ භාගයක් ඇලේ. 5 minutes later. නංගි ඔයා මේ ටවුන් එකේමද? නංගි එන්න මං ගිහින් දාන්නම් ඔයාව. නංගි ඈ? අවන්න කොහෙද මෙහෙද ඔයා? මේ ටවුන් එකේම නංගි ඔයා? නම්බර් චුට්ටක් දෙන්න බැයිද? නංගි එන්නකෝ චුට්ටක් නම්බර් දීලා යන්නකෝ. නංගි නම්බර් චුට්ටක් දීලා යන්නකෝ. නංගි නම්බර් චුට්ටක් දෙන්නකෝ. අහුන්නේ නම්බර් චුට්ටක් දෙන්නකෝ. එන්න යන්න මං ගිහින් දාන්න. ඔයා කොහෙද මේ ළඟද? මං ගිහින් දාන්න. ගිහින් දාන්න ඔයාව. බය වෙන්න එපා මං ගිහින් දාන්න ඔයා ඉන්න තැනට. කොල්ලෙක් ඉන්නවද ඔයාට? කොල්ලෙක් ඉන්නවද? ඈ? කොල්ලෙක් ඉන්නවද? ආ මං ඔතෙන් පාක් කරනවා මෙන්න එන්න. ඔයාට හිතෙන විදියට. මම කැලණියේ ඉඳලා කතා කරන්නේ මැඩම්. ඔයා දුන්න බත් පාර්සල් අපිට හම්බුණා. බොහොම ස්තුතියි ඒකට. හෙලෝ. එනවා. ආ ඔයා ගොඩාක් කෝල්ස් එනවා, ඉතින් ස්තුති කරලා පන්සල් වලින් එනවා එහෙම. ඉතින් මම ඇත්තටම පන්සල් වලට ඇරියෙත් නෑ. කොහොම හරි ගිහිල්ලත් දන්නේ නෑ. මට ජෝක් කරනවත් දන්නෙත් නෑ නෑ. නෑ නෑ අපිට හම්බුණා මැඩම්. ඒ බත් පාර්සල් එකකින් බත් විතරක් තමයි තිබුණේ. ඇලවලු මොනවත් තිබුණේ නෑ. ඒවා වෙන විදිහක් නෑ, ඒවා හරියටම දාලා තියෙනවා. එන ඔයාට වෙන කොහෙන් හරි ලැබිලා වෙන්න. නේ ලක්මිනි මැඩම් නේ කතා කරන්නේ. මැඩම් ඔයාගේ සීල් එක තිබුණානේ පාර්සල් එකෙන්. ඔව් සීල් එක තිබුණේ. ඉතින් මං විසින් කරපු නිසා මං සීල් එක ගහලා තමයි. ආ ඒ පාර්සල් එකෙන් තමයි මැඩම් අර බත් විතරක් තිබුණේ, එළවලු මොනවත් නෑ. දැන් ආවොත් එළවලු දෙන්න පුළුවන්ද මැඩම්? ඔව් දැන් ආවොත් කොතනද එන්න ඕනේ මැඩම්? දෙන්න දෙයක් නෑනේ. නෑ ඉතින් එළවලු නැතුව කන්න බෑ නෑ මැඩම්. ආ එළවලු ටිකක් හොයාගන්න තියෙනවා. අම්මෝ සුපිරි. A few moments later. බීඩි ගහලා තාත්තා දන ගස්සලා වැස්සේ. පේනවනේ. පුඩු විශේෂ පුවතක්. අන්තර්ජාලයට සයිබර් ප්‍රහාරයක්. අන්තර්ජාලය වෙත එල්ල කළ උපාය මාර්ගික සයිබර් ප්‍රහාරයක් හේතුවෙන් මේ වන විට ගෝලීය ආරක්ෂාවට සැලකිය යුතු තර්ජනයක් එල්ල වී තිබෙනවා. එම නිසා අන්තර්ජාලයේ සැරිසැරීමේදී ප්‍රවේශම් වන ලෙස තොරතුරු හා සන්නිවේදන තාක්ෂණ සමාගම් දැනුවත් කර සිටිනවා. A few moments later. Hello කොහොමද ඔයාලට? මේ වීඩියෝ එක ගෙනාවේ අපේ ගම බලන්න ආසයි කියපු කට්ටියට. මම දැන් අපේ වැව ගාවට ඇවිත් ඉන්නේ. අද නම් කවුරුවත් ඇවිත් නෑ තාම. මුළු පළාතම සුවඳ වෙන්න සබන් ගාලා. උඹව හම්බ වෙන්න මං කොච්චර දවසක් පෙරුම් පුරාගෙන බලාගෙන හිටියේ. පණිවිඩයක් එව්වා නම් මං එනවා. අපූරු ගෑණියෙක් නේ බං. ඒක කියන්න දින්ද කිව්වා. මාත් එක්ක කැමැත්තෙන් ආපු පළවෙනි ගෑණි තමයි උඹ. ඇද බාන්න බින්න. අයියට මොකෑ ගෑනු මනාප නැති. අයියා වගේ කෙනෙක් ලබන්න ගෑණියෙක් පින් කරන්න. අම්මා කොල්ල බොරු නෙවෙයි. මං යනවා යන්න කොහේ හරි. පෙපර බබා කියන්න ඕනේ නෑ. අයියා හැන්දෑවට අපේ ගෙදර වර. අප්පුච්චි හිටියට ඇස් පේන්නේ නෑ. උඹ එපා කීවත් මං හවස එන්න තමයි හිටියේ. මේ මං දන්නේ නෑ, යනවා යනවා යනවා, දැන් මං හිතන්නේ අද හෙටත් යනවා, ප්‍රතිඵලයක් නෑ. Wait a minute. Who are you? ආ පැටියෝ කොහොමද? අද ගන්න පුළුවන් මන කොච්චර පුළුවන්ද?. People go everywhere. Let's go. ලොකු දෙයක් කියලා හිතුවේ නෑ. තෝ හිතුවා මං ගොනෙක් කියලා. මම මේ කොණ්ඩේ බෙදපු චීනෙක් නෙවෙයි යකෝ. What is this? Ton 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 ton. ගෝනා වේදෝ මම හොටේ අලංගා. යකෝ උඹ බඩු උඩ නැගලා පොර ගහනකොට මේ කතාව කියනවා වගේ කතාවක් අහන්නේ. ලොල්ලගේ වැඩේ කරන්න එපා. Okay. ඔබ දන්නවා ගිහිල්ලා ආ කෙල්ලේ කියලා කතා කරලා තියෙනවා. නමුත් මහත්තයාට සුදුසුකම් තිබුණා නම් ආ පැටියෝ කොහොමද කියලා ඇහුවනම් අන්න මරු කියලා වැඩක් නෑ. දැන් තොපිට හොඳට නින්ද යයි. ඈ මට දැන් පැලේ හිටියත් එකයි උලේ හිටියත් එකයි. මාව මරාගෙන කාපියන්. Mahinda Rajapaksa අපේ රජතුමා පුංචි අපට හෙළදිව ඉන බේරලා දුන්නා. සතුරන් අත බියක් නොවි එඩිතරකම එකේ රැඳී. පුංචි අපට අපේ කියලා රටක් හදනවා. 5 minutes later. මගේ හපුටු සුදා, මගේ හපුටු සුදා සුදු කැටියා සිඟාලා ප්‍රේමේ අද ගණ්ඩ පනේ මේ විලසින් ඔයාගේ රාණි. මගේ ප්‍රේම සුදා සුදු කැටියා කුක්කු කසානි අද ගණ්ඩ මම කවුද මේ බඩු? අහුත්තෝ ඔය අප්පාගේ දැන් දෙන්නේ වැඩ ලහුත්තා. ඒක හරියන්නේ නෑ බං. ඕක අත තියන්න එපා හුත්තෝ. ඕකේ තියපන්. ඒක හරියන්නේ නෑ ඕක. අම්මට හුකනවා ලණුව දැක්කම දුවනවා බෝ බුද්ධි කෙල්ලෝ කැලේට. මාට මාව බලලා හිටියේ. දැන් මං සමුදේක දක්වන්න වරෙන් කියලා. දැන් මං ඔව් බං අය ගියා. ගෙනියන්න යන්න එපා. අයියෝ මාව දාලා යන්න එපා. ගෙනියන්න නම් දෙන්න බෑ. මල්ලි ඉවසන්න මල්ලි ඉවසන්න නේ. ඔයා නම් කියයි අයියේ කොහොම ඉවසන්නද? ගිය සතියේ හොඳට හිටපු කෙනා. ජීවිතේ හැටි එහෙම තමයි මල්ලි. හැම දෙයක්ම අස්ථිර. මොකද්ද ඒක කියන්නේ? ගෙනියන්න එපා කියලා කියන්නේ. ගෙනියන්න එපා නම් ඕක ඔතල දීපන් ඕකට ගෙදර ගෙනියන්න. කවුද මේ බඩු? ඔය මිතුරු හමුවලදී මම සහභාගී වෙනවා. නමුත් බොහෝ මිතුරන් මට කියන්නේ මම බොහොම අර බෝරින් චරිතයක් කියලා. ඒ මොකද මම අමද්‍යප. මත්පැන් කවදාවත් පානය කළා නැද්ද? කවදාවත් නෑ. සිගරට් කටේ තියලත් නෑ. දුම් වැටි මත්පැන් මත්ද්‍රව්‍ය ඒ භාවිතය නෑ මගේ. මුළු ගේම බලලා මුළු ගේම ගිහිල්ලා තියෙන්නේ. පිස්සුත් එක්කද? ඉතින් උඹට බලන ග්‍රාමසේවක මහත්තයෝ මුන්. 5 minutes later. අනු කැවිල්ලද? නිකන් ඉන්නවා වාඩි වෙලා බූරුවෝ එන්නේ නැතුව මේ කතා කරන්න ඇරලා වරප්‍රසාද ප්‍රශ්නයක් වාඩි වෙන් බයියා. දැන් මේක මේ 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 සුලි කුණාටුව නම දීපු එකම බලන්නකෝ දිට්ඨා. අපි බෞද්ධයෝ විදියට දිට්ඨා කියන කතන්දරෙත් එක්ක තව කෑල්ලක් එකතු කරනවා දිට්ඨ ධම්ම වේදනීය කර්මය කියලා. ඒ නිසා Taman තල වපුරලා වෙන මොනවත් බලාපොරොත්තු වෙන එකේ ප්‍රශ්නේ මේ දිට්ඨ ධම්ම වේදනීය කර්මයට Taman මුහුණ දෙන ගමන් Taman හරි කෙරුමු කියන එක නම් අමතක කර යුතුම වෙනවා. මූට පෙරසිටමෝල් ද බං? විහිළුවක්ද? දැම්මම කතා කරන්න IMF එකට. ඔබට කතා කරන්න බැරි වුණා නම් අපිවත් එකතු කරගන්න. අපි කියන්නම් IMF එකට කියන්න ඕන දේ. අනේ ප්ලීස් එපා. මම අපහාස කරනව නෙවෙයි. Good morning everyone. My name is Good morning.